Hello everyone. ඉතින් අද අපි අන්බොක්ස් කරන්න යන්නේ DJI Osmo Mobile SE එකක්. මේක ඕඩර් කරලා නම් දැන් දවස් 4ක් විතර වෙනවා. ඉතින් අද තමයි රිතීව් කරේ. අපි බලමු අන්බොක්සිං එක කරලා මොනවා වගේද කියලා. ඉතින් මේක ගත්තෙත් මොන වගේ හේතුවකටද කියලා ඔයගොල්ලෝ හිතනවා ඇති. දැන් ඉස්සරහට ගොඩක් වීඩියෝස් අරන් එන්න අපි බලාපොරොත්තු වෙලා ඉන්නවා. බලමු මොන වගේද කියලා. දැන් ඉන්ස්ට්‍රක්ෂන් සෙට් එක තියෙනවා. ඉන්ස්ට්‍රක්ෂන්ස් එක, එතකොට ඇප්ලිකේෂන් එක DJI එකේ QR code එකෙන් ඒක ඩවුන්ලෝඩ් කරගන්න තියෙන්නේ. මේ තියෙන්නේ ෆෝන් එක පිටිපස්සට සෙට් කරන ස්ට්‍රැප් එක. බලමු ඔක්කොම තියෙනවද කියලා. පවුච් එකකුත් එනවා. ඒකේ පවුච් එකයි DJI එකේ පවුච් එක, Osmo එකේ පවුච් එක, ස්ටිකර් සෙට් එක. එතකොට යූසර් මැනුවල් එක, ඒ ටික මෙතන තියෙනවා. එතකොට මේ තියෙන මැග්නට් එක ෆෝන් එක පිටිපස්සට ඇවිල්ලා ඉවරලා තක් කරන්නේ මේක ඇටැච් කරලා ඊට පස්සේ අපිට අවශ්‍ය වුණ වෙලාවට ගලවන්න ආයේ දාන්න හයි කරගන්න අපිට පහසුවෙන්ම පුළුවන්. ෆෝන් එකේ කවර් එක ගලව ගලව ඉන්න ඕනේ නෑ. එතකොට ඒකත් තව හොඳ දෙයක්. මෙතන තමයි හැමෝටම වැරදෙන තැන. මේකට මොකද්ද හරියටම කියන්නේ? මටත් මුලින් වැරදුනා. මොකද්ද හරියටම කියන්නේ? ෂයිනි කියන්න බෑ. මොකද්ද කියන්නේ හරියටම? ඩොංගල්. ඩොංගල් නෙමෙයි, ගිම්බල්. ද ගිම්බල්ද? දන්නේ නෑ. මම අපි ඉස්සරහට හරියට කියමු. ගිම්බල්. ගිම්බල්. මම පැන්සල් ගිම්බල්. එතකොට මේක යටට හයි කරන එක ස්ටේබලයිස් කරන්න ෆෝන් එක තියද්දි මේවා කරද්දි. තියන්න බං. කෝසි පැන්ට්ස්. එතකොට මේක තමයි බහන්නේ. චාර්ජ් කරන්න ඕනද දැන්? තියෙනවා චාර්ජ් එක. On. මං හිතන්නේ ෆෝන් එකට කනෙක්ට් කරගන්න ඕන. Okay. Something like this, yeah. මේ වගේ මෝෂන් එකක් තමා තියෙන්නේ. ඈ? ෆෝන් එකට කනෙක්ට් කරගෙන අපි බලමු මොකද වෙන්නේ කියලා. හරි, අපි පස්සේ හමු වෙමු එහෙනම්. Thank you for watching. ඔය ඔක්කොම කියලා ඉතින් කියන්න එක දෙයක් අමතක වුණානේ. හරි, එහෙනම් අපි ඒකත් කියමු ඇවිල්ලා ඉවරලා. Friends, අපිට subscribe පාරක් දාන්න, like එකක් දාන්න, share button එකක් දාන්න, ඔයගොල්ලන් comments and thoughts ඇවිල්ලා ඉවරලා පල්ලෙහෙන් අපිට තියාගෙන යන්න. ඒවා bad comments වුණත් හොඳ comments වුණත් කමක් නෑ. ඇවිල්ලා ඉවරලා මොකක් හරි කමක් නෑ. හිතට හිතෙන දෙයක් දාගෙන යන්නකෝ එහෙනම්. අපි එහෙනම් පස්සේ හමු වෙමු.